වීඩියෝ එක බලන ඔයාලා හැමෝම ගොඩක් සතුටින් ගොඩක් හොඳින් නැති කියලා හිතනවා. අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ මම දැන් කරන ඒවා විස්තර කරන හැටි. අපෙන් කවුරු හරි ඔයා දැන් මොකද්ද කරන්න කියලා අහන්නේ What are you doing right now? What are you doing right now? කියලා. මේකෙන් කියන්නේ ඔයා මොකක්ද දැන් කරන්න කියන එක. ඒ වගේම මේක What's up? What's up? කියලා අහන්න පුළුවන්. මේකෙන් කියන්නේ ඔයා දැන් මොකද කරන්න කියන එකම තමයි. කවුරු හරි අපෙන් ඒ වගේ ප්‍රශ්නයක් අහපුවාම ඒකට උත්තර දෙන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. මේකෙදි අපි ප්‍රධාන එක වාක්‍ය රටාවක් තමයි යොදාගන්නේ. සාමාන්‍යයෙන් I am කියලා දාලා ඊට පස්සේ ing එක verb එකක් දාලා අපිට අපි කරන දේ විස්තර කරන්න පුළුවන්. අපි දැන් බලමු example වාක්‍ය කිහිපයක්. I am reading a book. I am reading a book. මේකෙන් කියන්නේ මම දැන් පොතක් කියවන ගමන් ඉන්න කියන එක. තවත් වාක්‍ය බලමු. I am practicing English. I am practicing English. මේකෙන් කියන්නේ මම English practice කර කර ඉන්න කියන එක. ඊළඟ වාක්‍ය බලමු. I am talking on the phone. I am talking on the phone. මේකෙන් කියන්නේ මම ෆෝන් එකෙන් කෝල් එකක් ගන්න ගමන් ඉන්න කියන එක. I am talking on the phone. ඊළඟ වාක්‍ය බලමු. I am writing a note. I am writing a note. මේකෙන් කියන්නේ මම දැන් නෝට් එකක් ලියන ගමන් ඉන්න කියන එක. තවත් වාක්‍යයක් බලමු. I am cleaning the kitchen. I am cleaning the kitchen. මේකෙන් කියන්නේ මම කිචන් එක අස් කරන ගමන් ඉන්න කියන එක. තවත් වාක්‍යයක් බලමු. I am washing clothes. I am washing clothes. මේකෙන් කියන්නේ මම රෙදි හොදන ගමන් ඉන්න කියන එක. මේ විදිහට I am එක අපි කරන වැඩේ verb එකේ ing form එකත් එක්ක දාලා වාක්‍ය හැදුවම අපිට අපි දැන් කරන දේ විස්තර කරන්න පුළුවන්. ඒ වගේම අපි කිසිම දෙයක් කරන්නේ නැතුව ඉන්නවා නම් අපි උත්තර දෙන්නේ කොහොමද කියන එක අපි දැන් බලමු. මේක අපිට එක වචනකින් උත්තර දෙන්න පුළුවන්. ඉස්සෙල්ලාම nothing. Nothing. මේකෙන් කියන්නේ මම මුකුත් කරන්නේ නැහැ කියන එක. ඊළඟ විදිහ තමයි nothing much. Nothing much. මේකෙන් කියන්නේ අපි මුකුත් ලොකු වැඩක් කරන්නේ නැහැ කියන එක. මේකම අපිට not much. Not much කියලා කියන්න පුළුවන්. අද මම ඔයගොල්ලන්ට කියලා දීපු වාක්‍ය රටාවෙන් එක එක verbs දාලා එක එක වාක්‍ය හදලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඕගොල්ලන්ට කොයි වෙලේ කවුරු මොකද කරන්න කියලා අහුවත් අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි වලින්ම උත්තර දෙන්න පුළුවන් වෙනවා. තාමත් ඔයගොල්ලෝ අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අද වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.